Hello boys and girls, සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා මචං මගේ YouTube channel එකට. හරි boys, ඉතින් මං අද ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ සුපිරිම සුපිරි upcoming in series එකක් ගැන. හරි මචං, වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා අපේ Rust FF Diamond Store එකත් එක්ක සෙට් වෙන්න කියලා කැමති කට්ටිය අනිවාර්යයෙන්ම මේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ WhatsApp channel එකේ link එක තියෙනවා boys. ඉතින් කැමති කට්ටිය ඒකටත් join වෙන්න. වැඩි කතා ඕනේ නෑ, අපි යන් වීඩියෝ එකට. හරි බොයිස්, ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපිට අලුතෙන්ම ඇවිල්ලා තියෙනවා සුපිරිම සුපිරි කිට් එකක්. ඉතින් මේක අපිට එන්න තියෙන හොඳම හොඳ ලස්සන කිට් එකක් බොයිස්. ඉතින් මේක ගන්න කැමති කට්ටිය අනිවාර්යෙන් ජෙම් 2000 2500ක් විතරවත් රෙඩි කරලා තියාගන්න මේ බොයිස්. මොකද අපිට මේක ෆේඩඩ් වීල් නම් එන්නේ නෑ බොයිස්. අනිවාර්යෙන් අපිට මේක එන්නේ රින්ග් ඉවෙන්ට් එකකට තමයි බොයිස්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ගරීන එකෙන් අපිට පොඩ්ඩක් කැපිල්ල කියලා. හරි බොයිස්, ඉතින් මේක මේ FFW versus WC එක බොයිස්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා වර්ල්ඩ් කප් සීරීස් එකත් එක්ක තමයි බොයිස් මේ ඉවෙන්ට් එක ඩිසයින් වෙලා තියෙන්නේ අපිට. ඉතින් මෙන්න මෙහිදී සුපිරිම සුපිරි බැක්පැක් එකක්, ඒ වගේම සුපිරිම සුපිරි ග්ලූ වෝල් ස්කින් එකක් තමයි අපිට වැඩිපුර මේකේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් විදිහට තියෙන්නේ බොයිස්. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ පොඩි මාස්ක් එකකුත් තියෙනවා බොයිස්. ඉතින් ඒ මාස්ක් එකත් සුපිරියක් බොයිස්. ඉතින් මෙන්න මේ කිට් එකත් එක්ක අපිට වර්ල්ඩ් කප් සීරීස් එකත් එක්ක අලුතෙන් වෙන්න තියෙන ලොබි ඇනිමේෂන් එක තමයි බොයිස්. ඉතින් ඔයගොල්ලන්ට මේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මං ඒක වෙනස් විදිහකට පෙන්නන්නම් බොයිස්. ඉතින් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ඒකේ අමුතුම ලුක් එකක් තමයි බොයිස් ඉතින් තියෙන්නේ. ඒකත් ගන්න කැමති කට්ටිය අනිවාර්යෙන් ජෙම් 1600ක් රෙඩි කරගන්න. ඒක අපිට එන්නේ අනිවාර්යෙන්ම ෆේඩඩ් වීල් ඉවෙන්ට් එකකට. ඉතින් අනිවාර්යෙන් ඒක ගන්න කැමති කට්ටිය ජෙම් රෙඩි කරගන්න. හරි ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපිට තව අලුත් කිට් එකක් එන්න තියෙනවා. මේක නම් ඔයගොල්ලන්ට අනිවාර්යෙන් මේ මාසේ අන්තිම වෙනකොට එනවමයි. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අමුතුම අමුතු කිට් එකක් තමයි බොයිස් තියෙන්නේ. ඒකත් ලස්සනට ඩිසයින් වෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට බලන්න ඒකේ ෆීමේල් කිට් එක තියෙනවා බොයිස්. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඒක ඩිසයින් වෙලා තියෙන්නේ. ඉතින් ඒකෙත් අමුතුම ලුක් එකක් තමයි තියෙන්නේ බොයිස්. ඉතින් ඒ ඔය වගේම ඉතින් අපිට මෙන්න මේ විදිහට SKS එකට අමුතු ලස්සන ගන් ස්කින් එකක් එන්න තියෙනවා බොයිස්. ඉතින් මම ඔයගොල්ලන්ට ඒක පෙන්නන්නම්. ඉතින් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ඒකත් සුපිරියටම ඩිසයින් වෙලා තියෙනවා. ඉතින් ලස්සන ඇනිමේෂන් එකකුත් තියෙනවා ඒකේ. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් පොඩි ස්කින් එකක්. ඉතින් ඕක තමයි බොයිස්. ඉතින් ඊළඟට අපි බලමු මොකක්ද තියෙන ඉවෙන්ට් එක කියලා. හරි බොයිස්, ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහටත් කිට් එකක් එන්න තියෙනවා බොයිස්. ඉතින් ඒකට ඒ වගේම කැත්තක ස්කින් එකකුත් එනවා බොයිස්. ඉතින් ඒ වගේම ඒකට ස්කේට් බෝඩ් එකකුත් එන්න තියෙනවා. ඉතින් අපි බලමු මේ කිට් එක කොයි වගේද කියලා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි ඒක තියෙන්නේ. ඉතින් බොයිස් මේ කිට් එක එන්නෙත් Free Fire World Cup series එකත් එක්ක තමයි බොයිස්. ඉතින් මේ කිට් එකත් ගොඩක් දුරට බොයිස්. ඉතින් කලින් මං පෙන්නපු කිට් එකත් එක්ක රින්ග් ඉවෙන්ට් එකටම එන්න පුළුවන් බොයිස්. හරි ඉතින් මේ වගේ වීඩියෝ හැමදාම බලන්න කැමති කට්ටිය අනිවාර්යෙන් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න කියලා මතක් කරනවා.